මොකද්ද කියන්න තියෙන්නේ මේ අද? ආ ඉගෙන ගන්නවා වගේ මේ ගොවිතැන් කරන්නත් ඕනේ. මේකේ නම මොකද්ද ඇයි? තේෂණ. ඒක නේ මේක ගෙන ආපු වාහනේ දෙන්න. ලක්ෂරි වෙහිකල් වල මෙහෙ අදින්නේ. ඒ ශ්‍රී ලංකන් කොටෝ. ශ්‍රී ලංකාව කොටෝ. කත්ති කියන්නේ. කත්ති කියන්නේ සචිත මැණික්. සචිත මැණික් ට්‍රැක්ටර් පැදපු කොල්ල තමයි නේ. ඇක්ෂන් නැද්ද නෝ? මට මාව බලාගෙන ඉන්නේ නැද්ද? බඩ ඉරපු. කරින් ගැටි හිටවනේ බලමු කොහොමද කියලා. තියෙනවා අයියේ කොමඩු තියෙනවා. කොමඩු තියෙනවා. තියෙනවා වට්ටක්කා තියෙනවා. Hello guys, welcome back to my YouTube channel. ඉතින් අද මම යන්න හදන්නේ පොඩි ගමනක්. ජපානයේ ගොවිතැන් කරනවා ඔයාලා දැකලා නෑ නේද? යන්න මාත් එක්ක ගිහලා බලමුද කොහොමද ඒ ලංකාවේ වගේද ගොවිතැන් වෙන්නේ. අද මම යන්නේ ලංකාවේ එළවලු ජාති වගයක් හිට ගන්න. හරි guys, ඉතින් ඔන්න තැනට ඇවිල්ලා ඉන්නේ මම. තමයි ප්ලේස් එක තියෙන්නේ. අපේ යාළු දෙන්නෙක් ගියා මේ අර ට්‍රැක්ටර් එකක් ගේන්න පොළොව ටික පොඩ්ඩක් ඉස්සරහ අපි හදාගත්ත පොඩ්ඩක් උදැල්ලෙන් සැහැලා එහෙම. මේ තියෙන තැන. මෙන්න මේකේ තමයි අද වැඩේ වෙන්නේ. ඉතින් ඔතන යාළු දෙන්නෙක් ඉන්නවා. කියන දේ අපි මේ සැහැලා එහෙම පොඩ්ඩක් පොළොව පොඩ්ඩක් තුනී කරගෙන තියෙන්නේ. මේ සචිත අයියයි දනයි ඉන්නවා. සචිත මොකද්ද කියන්න තියෙන්නේ අද? සචිත මොකද්ද ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ මේ අද? ආ දනා මොකද්ද වෙන්නේ? වෙන දේ හිතාගන්න බැරුව ඉන්නේ නේ. පේනවද විව් එක? ඒ මාර ලස්සනයි නේ සචිතයි. මේ ස්ටුඩන්ට් ආවම මේ දේවලුත් තියෙනව නේද බං? ආ ඔව් ඉගෙන ගන්නවා වගේ මේ ගොවිතැන් කරන්නත් ඕනේ. ඉතින් මේ එහෙම කට්ටත් තමයි කන්නේ කට්ටියත් එක්ක. සයිදයි පොඩ්ඩක් කියන්න ඕ. ඔයා කැමරාවට බයයිද? මොන මේ තෙල් ටැංකියද? තේජන අල්ලම තේජන. මේකේ නම මොකද්ද ඇයි? තේජන. තව වගුලක් තියෙනවනේ. ඔව් දෙකක් තියෙන එක නේ. හරිද? ඇල්ලුවා. ඉස්සරහ වැඩිය පර ඔන්න භාණ්ඩේ. මොකද්ද මේකේ නම මොකද්ද මේකේ? නම දන්නේ නෑනේ. ඒක නේ මේක ගෙන ආපු වාහනේ දෙන්න. බොක්ස් එක ගෙනලා තියෙන්නේ කොහේ? ලංකාවේ නම් මේ කෙලින්ම ලංකාවේ මේ ලක්ෂරි වෙහිකල් වල මෙහෙ අදින්නේ මොනවාද? කෘෂිකාර්මික උපකරණ. කාගෙන් අවුරුදු 10ක් අර සල්ලි යනවා මේක විදුර විදුර අවුරුදු 10ක් ඌබර් එකෙන් දාන් කන්න තිබ්බ මේ මේක විදුර විදුරලා මේක දාන් ඇවිල්ලා. මේ කවුද මේ ඩ්‍රයිවර් සයිදයිද? මම දන්නේ නෑ. ඒ සීනිතා. සීනිතා. ඩිස්කස් කරලා කරලා දාමු. තාත්තේ දොයි. එන්න අදින්න බමයි දත් ටික කල්ලේ. සත්‍ය අදින්න බමයි දත් ටික කල්ලේ ඇයි? බද්දුව වරින් වගේ ඉන්නේ ඊට පස්සේ. Come on, what up? හය විතර ඔය ඉස්ටාර්ට්. පෙට්‍රල් හැවා. මම එරියා. ඉන්න ඕනේ අදලානේ තියෙන්නේ. ආ ටොංක් එකක් එහෙම තියෙනවද නේ ඔය? පැත්ත මේ කරකොල තියෙන්නේ. දවල් ආහාරේ රෝස්. ආයි දවල් ආහාරේ රෝස්ද? දවල් ආහාරේ ඔය තුනේ තව තියෙනවා. හොඳ සලකනවා නේ. දැන් කඩේ මේ ගහන්නේ. වෙන එක. ඔය හෙට්ටු ලංකාවේ කොල්ලෝ දෙන්නෙක් නම් කඩේ ආ. මාළු රහක් එනවා ඒක. ආයේ. හ්ම්. මාළු. මල්ලි. ඈ? ෆිෂ් රෝල්. මාළු රහ එන්න බෑ. හා හා පුරා කියලා ඔන්න චතුර අයියා මේ ඩ්‍රයිවර්. ආ ඔව්. ඔව් යන්නේ බබා වගේ. ඔව් සම්පූර්ණ ගහන්න නෑ. රයිතයි ගහන්නකො. අපි හිටවන්න. ඔය පැත්තටද ගහන්නේ? අලුත් ඩ්‍රයිවර් මොනවම දන්නේ නෑ. ඔය ඇක්සිලරේටර් අඩු කරන්න එපා. නෑ ඔය යන්නේ. තව පාත් වෙන්න ඕන ලොකු වලන්ට තව පාත් කරන්න වදින්නේ නෑ යාට ලොකු අයියේ. පාත්ති දානවා නම් මේක තමයි භාණ්ඩේ. වදින්න ඕන යාට ලොකු අයියේ.これ、ケンちゃん名前は？僕、ちょっと待って。 Facebook る？今ビデオ？ビデオビデオ。何回スリランカのこと言って。え、スリランカのこと？スリランカのこと言って。何？なんで？スリランカのことか？あ、言葉。මොකක්ද කියන්නේ? ආ? කියන්න. මොකක්ද කියන්නේ? මොකද්ද කියන්නේ?言って。මොකක්ද කියන්නේ? මොකද්ද කියන්නේ? සචිත මැණික්. සචිත මැණික් ලෑමස්ටර් ඩ්‍රයිවර්. Tractor පැදපු කොල්ල තමයි නේ. තිබ්බේ අරුවා. ආ? කවුද මේ? ලෑම් මැස්ටර් පැදපු කොල්ල මේ. සචිත අයියේ. මොනවද අයිස්ද? අම්මට සිරි. අයිස් නම් කන්නේ කන්නේ. ආ අයිස් නම් කනවා. කවුද? නැති එක ගත්තේ. මේ මොකද මේ ඩෙසර්ට් එකද? නෑ කෑවෙන්නේ නෑ තුන ඩෙසර්ට් එක දෙන්නේ. තාම කෑවේ නෑනේ. කන්න එපා රෝස් එක කෑවා කිව්වේ. සවන පයි ගන්න දෙකක් ගන්න බලන්න. අන්න සවානක්. හවානන්න හා.こんにちは。මම බැරිද නෑ මේ ඉන්ටර්විව් එක ගන්න. Hello. දැන් හිනා වෙන. දැන් ටිට්ටෝ සතිය. ඇක්ෂන් එක දෙන්නකෝ. කොයිය මේ? අර වාර ගල්පන්. උඹ වෙන සුදුයි බා. කෝ මට මාව බලාගෙන දෙන්නේ නැද්ද? පොඩි දෙන්න. මේ මේකට කියන්නේ සහිත හෙල්මල් ක්‍රමේද? කිවි මලු ක්‍රමය. මේ හෙල්මලු ක්‍රමය කියන්නේ අර කඳු කරපු. ඔව් ඔව් දන්නවා බං. උඹ දන්නවද බං ඇහුවේ? බත්ති තුනක් ගහලා ඉවරයි නේ. පොඩ් ගොවියෝ පොඩ් ගොවියෝ මේ. ගන්නත් පුළුවන් දැන් වැහි කාලේ හින්දා පොහොල ගත්තේ නෑ මං. මේ නිකන් සහිත මොනවද වහන්නේ? ආ නිකන්. මේ උදේ හවස වතුර දාන්න ඕනේ වතු වහින්න නැත්තම් සත්තු කන නිසා. ආ උදේ හවස වතුර දාන්න ඕනේ. මේ විදිහට යන්තම් මේ වැඩක් කරන්න වෙලාවක් නැති. හායි. උදේට ඇවිල්ලා. පොඩ්ඩට ඇරලා එකක් දාන්න කොලා හරි. නැත්නම් අර බට දෙයක් අරන් ගිහලා හෙල්ලි දෙන එකක් බා මේ පරාගෙන ගියා අරින්න විතරයි තියෙන්නේ. ටයර් එක දාලා විතර. බින්දු ජල. මේ දෙකම බීට් නේ. නෑ එකක් රාබු බා. බීට්රූට්. එකක් රාබු. ඒ දැන් දෙයක් ගත්තේ නේ. නෑ එකක් රාබු වතුර රාබු. දෙක ආ නේද? එහෙමද? බලපන් මෙහෙ ෆොටෝ එක. ඔය වරක බීට් අර මේ බීට්රූට්. බීට්රූට්. හැබැයි නම් දෙක නම් වෙනස්. නම් දෙක වෙනස් වෙන්න කොහොමද බීට්රූට් දෙකේ? පේන්නේ නැද්ද බං අර පේන්නේ නැද්ද රාබු රාබු තියනවද රතු පාට? රතු රාබු තියෙනවා. මේ රාබු ගෙඩියක් කියලා වෙන්නේ නැද්ද මේක? මට නං පේන්නේ බීට් වගේ. මට නං පේන්නේ කරාබු වගේ. මට දැන් රාබු හිතුවේ නේ ඔය අර පනත් එක පාට අරන් ගිහිල්ලා අර සපර පැත්තට තියෙන ගියර් එක දාලා අතාරිමු. මොකද්ද? මේක මේක ස්ටාර්ට් කරන්න. ගිහිල්ලා අර ස්ප්‍රයිට් එක කිලෝ වැඩි තමයි නේ. උඩ ඇහෙන්නේ නෑ. ඔක්කොම පැලවෙන්නේ නැතුව දෙක දෙකවත් දාමු. ඔව්. පැලවෙන්නේ නැතුනොත් එහෙම අපරාධනේ පේලි මේක. ඔයාගේ දේ මොනවද තියෙන්නේ? මගේ දේ ඔය වගේ ඒවා ටීන් ගාලා අයින් කරන්න ඕනේ. ඉස්සල්ලා එකක් කට්ටියත් එක්ක හිටවමු නැත්තම් මේ ඕක දාලා ඉවරලා බායි මේක මැෂින් දාලා. මේක බර ආපු මේ බණ්ඩේ බඩේ. ඒ දැන් බඩේ ඕක ඔක්කොම දාන්න බැරි නේ. එකක් කර එකක් දානවද නෑනේ? නෑ දෙකක් දාන්න. ඔයා මොනවද දාන්නේ? ඔය මොනවද? බඩේ ඉරුඟු. බඩ ඉරුඟු. දෙකක් දාන්න. දෙකයි. රෙන්චන්. ඔව්. වඳින්නේ. දෙකයි. වඳින්න දාලා. ඔන්න ඉතින් අහා පුරා කියලා බඩ ඉරුඟු හිටුවේ බලමු තයි තයි අත්ගුණේ කොහොමද කියලා නේ. ආයි බලමු ඉතින්. ආහ්. සදිසයි අත්ගුණේ තියෙන්නේ මල්ලි මේ අර මැජික් ලේන්සුවේ. පාත්ති ටික දාලා ඉවරලා ඔන්න පාත්ති තුනක් දාලා දැන් සජිත් අයියා ඉස්සෙල්ලාම හා පුරා කියලා හිටපුවා අපේ දනා ගැතේ තියෙනවා මොකද්ද දනව තියෙන්නේ? මොකද්ද ඇත්තටම මේ බීට්රූට්ද? නෑ නෑ බං බඩේ ඉරුඟු බං. මේකේ තියෙන්නේ මේ සොකුජි සොකුජි ජී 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 ජී. Oh my god. එන්ජා කොන සංජීවා. නම් දෙන්න. 食用。食用。食用って何ですか、レンちゃん。多分食べ物じゃない？食べ物じゃない。ちょっとあんまり僕ね、わからない。 එක වලකට දෙක දෙක නේ.そうです。 වතුර දාන්න. දා. පිස්සෙක් වගේ ඇට පාත් වෙන්න දාන්න එපා. වතුර පොඟවන්න නැත්තම්. ビーツ美味しそう。 ටෙන්ඩ් එකට දැම්මම. ඉස්සෙල්ලා දාන්න ඉතින් දැම්ම නම් මරු ඈ. තේජන වතුර දාන්න තේජන. දානවා දානවා. あ、押してないとダメ。そうね。 කමක් නෑ. මොකද්ද? රෙන්චන් මේ රෙන්චන් ගතේ තියෙන්නේ මේ බීට්රූට් නේ. මොනවද? මේ දෙකක් නේ මේකෙත් දාන්නේ. ちょっと待って。一回水を入れたら。 එතකොට මේකේ හිටෙව්වේ අපි රාබු. 一回水入れたら。 そう。 ඒකේ රාබු. රාබු නෙමෙයි බං. ඈ? අර මේ ばあばの家の水筒。 ආ බඩ ඉරුඟු නේ. මේකේ බඩ ඉරුඟු. මේකේ රාබුද? My God. මේකේ රාබු නේ. මේකේ දෙවෙනි එකේ රාබු. තුන්වෙනි ලේයර් එකට අපි බීට්රූට් ඇඩ් කරන්නේ. බීට්රූට් ඇඩ් කරන්න. ඇඩ් කරන්නේ නේ. නික්කෝ. රෙන්චන්. 0 1はい。 ගිය පාර පොඩ්ඩක් ඉඳපු බන්දක ගත්ත ඔක්කොම මැරුණා. කරින් ගැතින් හිටවන්නේ බලමු කොහොමද කියලා. ඒක හෙළිනුන්නද? නෑ නෑ හරි.もう一個もう一個。 ඇට ජාති ඔක්කොම පැල කරලා ඉවරයි. දැන් තියෙන්නේ මේ පැල ටික ඉන්දන්න නේ. පැල ටික ඉන්දන්න තේජන ඉන්නවා තේජන. කොහොමද මම මේකේ පැලේ ගන්නෙ? උස්සන්න. ආ? උස්සන්න බැහැ. ගැලෙන්නේ. ටෙක්නික් එකක් ඇති මොකක් හරි. ටෙක්නික් එකක් තියෙනවා ඒකේ. ඒක තමයි මං දන්නෙත් නෑ. Try and try one day you can fly. මම ඉඳන් අයියේ අය පැටියෝ මොකක් හරි. ඔය ටෙක්නික් එකද? නෑ නෑ ටෙක්නික් එකක් හදා ගන්නවා. බ්ලේඩ් එකක් තිබ්බනම් හරි කපලා ගන්න. ඔව් ගිය පාර එහෙම එකක් තිබ්බා මෙතන. ඇදලා ගනි. ඇදලා ගත්තොත් මුල් ටික ගන්න බ්ලේඩ් එකක් තිබ්බනම් හරි. ඔව් යන්න එහෙමනේ එහෙමනේ. උස්සපන්. මේ හැබැයි ගිය පාර පැලේ විතරයි ඉඳුවේ අයියේ. පැලේ විතරයි කියන්නේ ඉතින් බං මේ ඕකේ මුල් ටික ඕකේ පස් ටිකක් එක්කනේ තියෙන්නේ. දනා අත අල්ලනවා. නෑ අඟල් අඟල් විතර හිලක් ගහන්න පොඩි නෑ. බෑ බෑ පැල ටික වැටෙනවා. ඔය මොනවද තේජන? වම්බටු. වම්බටු. වම්බටු තියෙනවා මෙතන තව මොනවද බං තියෙන්නේ? මා මෙතන තියෙනවා අයියේ. අර කොමඩු කලින් තියෙනවා. කියපු එකක් තියෙනවා. කොමඩු තියෙනවා. තියෙනවා වට්ටක්ක තියෙනවා. මාළු මිරිස් කරවිල තියෙනවා. තියෙනවා. මාළු මිරිස් නෑ අයියේ. කරවලා ඉන්නවා. පෙන්නන්න. අර බැලේ අර පැකට් එකයි ඔක්කොම ටික අල්ලා ගන්න. මේ මාළු කෑමනේ ලොකු අයියෝ. ඒවා මුල් කරලා මං කරගන්න. මේ සිරාර මාළු කෑම බං. ඔහොම තියමු ඔතන අපි. අන වම්බටු පැල. මං කරන්නද? අර දන අයියා අපිට බයිනවා. ඇයි? අපිට බයිනවා. ඇයි අපිට බයින්නේ? අපිට කරේ ඒක. මොකද්ද? පැලේ හලපු එක. වම්බටු පැලේ. මේ මන්ද අර හිතා කරනවා නැත්තම් තියෙන පොත කඩනවා මොකක් හරි කරනවා දැන් ඒක. ඒ ඔක්කොම පැල ටික දැන් අපි හිටවල ඉවරයි. මේ මොනවාද? තියෙනවා සෑහෙන ජාති ටිකක් නේද? තියෙනවා. අරකම කියමු නේද? පැල හරි ඉතින් ගයිස්, ඔන්න ඔහොම තමයි ඉතින් අද වැඩේ වුණේ. අපි පැල ටික ඔක්කොම හිටෙව්වා. මං ආයෙ වීඩියෝ එකක් ගෙන්නම් පැල ටික ලොකු වෙලා අපි එතකන් ඉතින් ගිහිල්ලා එන්න. අනිවාර්යයෙන් මතක ඇතුව channel එක subscribe කරන්න. ගිහිල්ලා එන්නම් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.